සමන්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා. සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි, බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව සියලු දෙනාම සූදානම් වෙන්නේ ලෞතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝක සත්වයන් පිළිබඳව අප්‍රමාණ දයාවෙන් කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්තව අවබෝධ කරගෙන දේශනා කොට වදාළ පරම ගම්බීර වූ ශ්‍රී සද්ධර්ම රත්නයෙන් අබමල් රේණුවකටත් වඩා අඩු බොහෝම පුංචි කොටසක් දේශනා කරවගෙන ධර්ම ගෞරවය පෙරදැරි කරගෙන දේශනාගත ධර්මය ශ්‍රවණය කරන්න. අපේ බුදුරජාණන් වහන්සේ විශේෂයෙන් දේශනා කොට වදාලා ධර්මය ශ්‍රවණය කරන සැදැහැවත් ශ්‍රාවක පිරිස විසින් මහත් වූ බලාපොරොත්තුවක් පෙරදැරි කරගෙනම ධර්ම ශ්‍රවණය කරන එක වටිනවා කියලා. ඒ බලාපොරොත්තුව තමයි මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන අතරතුරදීම මාගේ පංච නීවරණ ධර්මයන් යටපත් වේවා. සප්ත බෝධ්‍යාංග ආදී ධර්මයන් වැඩි දියුණු වේවා. මේ දේශනාව අතරතුරදීම මට උතුම් මාර්ගයක් ඵලයක් අවබෝධ වේවා කියන සිතින් යුක්තවම ධර්ම ශ්‍රවණය කරන්න කියලා. ඒ ප්‍රාර්ථනාව මුදුන්පත් කර ගැනීම වෙනුවෙන් අපි ධර්ම ශ්‍රවණය කරමු. පින්නතුනි, අද මේ උතුම් ධර්ම දේශනාවේ මාතෘකාව හැටියට මම යොදාගන්න කල්පනා කළේ අංගුත්තර නිකායේ චතුක්ක නිපාතයේ සඳහන් වෙන අචින්තේය කියන සූත්‍ර දේශනාව. යම් කරුණක් ගැන හිතලා ඉවරයක් කරන්න බැරිද? එවන් කරුණු 4ක් පිළිබඳව පැහැදිලි කරපු සූත්‍ර දේශනාව. විශේෂයෙන් බුදුරජාණන් වහන්සේගේ නිමක් නැති බුද්ධ ගුණය යම් තරමකට සාකච්ඡා කෙරෙන මේ සූත්‍ර දේශනාවෙන් බුදු ගුණවල අනන්ත බව කොපමණද කියන කාරණාවට අපිට කරුණු බොහෝම ස්වල්පයක් තේරුම් ගන්න අවස්ථාව තියෙනවා. ඒ පදනම් කරගෙන බුදුගුණ භාවනාව වඩන්න කැමති කෙනෙක් ඉන්නවනම් ඒ පිරිසට ඉතාම උසස් ප්‍රයෝජනයක් ලබන්න පුළුවන්. මොකද මේ භාවනාව වඩනකොට බුදුගුණ අනන්තයි කියලා කියන්නේ අපි පුරුදු වෙලා ඉන්නවා. නමුත් බුදුගුණ අනන්තයි කියලා කියන්නේ වචන මාත්‍රයකට විතරයි අපි. එහෙම සඳහන් කළා කියලා බුද්ධ ගුණය අපේ හිතේ වැඩෙන බවක් නැහැ. එහෙමනම් බුදුගුණ අනන්තයි කියලා කියහම බුදුගුණ අනන්ත වෙන්නේ කොහොමද? අනන්ත උනේ කොහොමද කියන කාරණාව තේරුම් ගන්න පුළුවන්කම තිබුණොත් ඒ ඔස්සේ සිත මෙහෙයවන්න පුළුවන් නම් තමයි ඒ නිමක් නැති ගුණය තුල අපේ හිත වැඩෙන්න පටන් ගන්න.
එමනම් එවන් කාරණාව සම්පූර්ණ කරන ශ්‍රද්ධාවන්තයන්ටත් මේ සූත්‍රයේ බොහෝම උපකාරයි. අනිත් සියලු දෙනාටමත් තමන්ගේ සැදැහැ සිත භාග්‍යතුන් වහන්සේ කෙරෙහි පුබුදුවා ගණ්ඩ මේ සූත්‍රයේ බොහෝම උපකාරයි. අපි ඒ සූත්‍රයෙන් කරුණු ටික සාකච්ඡා කරමු. මුළු සූත්‍රයම අපිට එක දේශනාවකින් නිමා කරන්න බැරිවෙයි. ඒ නිසා දේශනා කීපයක් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. එහි පළවෙනිම දේශනාව තමයි මේ පින්නතුන් විසින් සිදු කරවන්න මේ දායකත්වය ලබල දෙන්නේ. අපේ බුදුරජාණන් වහන්සේ මේ දේශනාව ආරම්භ කරන්න යෙදුනා චත්තාරිමානි භික්කවේ අචින්තෙයානි චින්තේ තබ්බාති. මහණෙනි, නොසිතිය යුතු අචින්ත්‍ය ධර්ම 4ක් මේ ලෝකෙ තියෙනවා. යානි චින්තේන්තෝ උම්මාදස්ස විඝාතස්ස භාගියස්ස. යම් කාරණාවක් හිතද්දි හිත උමතු බවට පත්වෙනවද, සිහි විකල් බවට පත්වෙනවද, හිතට මහත් වූ වෙහෙසක් දැනෙනවද. අං එවැනි කරුණු 4ක් ලෝකෙ තියෙන. මේ මුල් පැහැදිලි කරපු කාරණාවම තමයි මේ නැවත පැහැදිලි කරන්න. යම් කරුණක් ගැන හිතනකොට හිත උමතු භාවයට පත්වෙනවද. ඒ වගේම සිහිය විකල් වෙනවද, හිතට මහත් වූ වෙහෙසක් දැනෙනවද. එහෙම කරුණු 4ක් තියෙනවා කියලා දේශනා කරනවා. කතමානි චත්තාරි. මහණෙනි, මොනවද ඒ කරුණු 4? භාග්‍යවතුන් වහන්සේ නැවත දේශනා කරනවා බුද්ධානං භික්ඛවේ බුද්ධ විෂයෝ අචින්තයෝ නචින්තේ තබ්බ. මහණෙනි, ඒ කරුණු 4 පළවෙනි එක තමයි මේ බුද්ධ විෂය කියලා කියන්නේ. කෙනෙකුට කවදාවත් හිතලා ඉවර කරන්න බෑ. ඒ කාරණාව පින්නතුනි අපි බොහෝ තැන්වලින් අහලා ඉගෙනගෙන තියෙනවා. ඒක ගාථා රත්නයක් සිහිපත් කළා. බුද්ධෝපි බුද්දස්ස භනෙය්‍ය වන්න කප්පම්පිචේ අඤ්ඤ මභා සමානෝ කීයේත කප්පෝ චිර දීග මන්තරේ වන්නෝන කීයේත තථාගතස්ස. බුද්ධෝපි බුද්දස්ස භනෙය්‍ය වන්න. බුදුරජාණන් වහන්සේ නමකගේ ගුණය තවත් බුදුරජාණන් වහන්සේ නමක් විසින් කප්පම්පිචේ අඤ්ඤ මභා සමානෝ මහා කල්පයක් පුරාවට එක දිගටම දේශනා කළු. කීයේත කප්පෝ චිර දීග මන්තරේ වන්නෝන කීයේත තථාගතස්ස. ඒ බුදුරජාණන් වහන්සේට මේ බුදුගුණය එක දිගට වර්ණනා කරනකොට මහා කල්පය ඉවර වෙනවා. මහා කල්පය ඉවර වුණ නිසා ඉතුරු බුදුගුණ ටික දේශනා කරන්න කාලයක් නැතු වෙනවා. මහා කල්පයේ ඉවර වෙන තුරු දේශනා කළත් ලෞතුරා බුදු කෙනෙකුට තමන් වහන්සේගේ ශ්‍රී මුඛයෙන් අනික් බුදුරජාණන් වහන්සේගේ ගුණය වර්ණනා කරලා ඉවර කරන්න හැකියාවක් නැතු වෙනවා. එහෙනම් එවන් වූ ගුණය ගැන කොයි විදිහට හිතන්නද? කොහොම කල්පනා කරන්නද? පින්නතුනි, ඒ කාරණාව අපි හිතන්න ගියොත් ඒකයි සඳහන් කළේ හිත උමතු භාවයට පත්වෙනවා කියලා. හිත වෙහෙසට පත්වෙනවා කියලා. මොකද භාග්‍යවතුන් වහන්සේගේ දේශනාව සමහර වෙලාවට හරීම වේගවත්. එතකොට මේ දීර්ඝ බුද්ධ ගුණය පැහැදිලි කරනකොට ඒ වේගවත් දේශනා විලාසයේ භාග්‍යවතුන් වහන්සේ යොදාගන්න. ඉතා වේගවත් කියලා කීවේ සඳහන් කරනවා සාමාන්‍ය පුද්ගලයෙක් එක අකුරක්
කියනකොට නැත්තං එක වචනයක් කියනකොට අග්‍ර උපස්ථායක ආනන්දයන් වහන්සේ අකුරු 8ක් කියනවා කියලා. අපි අයන්න කියනකොට ආනන්දයන් වහන්සේ අයන්න 8 පාරක් කියනවා. ආනන්දයන් වහන්සේ එක පාරක් අයන්න කියනකොට සැරියුත් මහරහතන් වහන්සේ ඒ අකුර 8 පාරක් කියනවා. සැරියුත් මහරහතන් වහන්සේ එක පාරක් අයන්න කියනකොට බුදුරජාණන් වහන්සේ 8 පාරක් අයන්න කියනවා. එතකොට සාමාන්‍ය පුද්ගලයෙක් එක පාරක් කියනකොට ආනන්දයන් වහන්සේ 8 පාරක් කියනවා. ආනන්දයන් වහන්සේ 8 පාරක් කියනකොට සාරිපුත්තයන් වහන්සේ 8 පාරක් කියනවා. සැරියුත් මහරහතන් වහන්සේ එක පාරක් කියනකොට භාග්‍යවතුන් වහන්සේ 8 පාරක් කියනවා. එමනම් ආනන්දයන් වහන්සේ එක පාරක් කියනකොට සාරිපුත්තයන් වහන්සේ 8 පාරක් කියනකොට 8 වරක් 8 64යි. එනම් භාග්‍යවතුන් වහන්සේ සාරිපුත්තයන් වහන්සේ එක පාරක් කියනකොට 8 පාරක් අයන්න කියහම 64 වරක් 8 512ක් වෙනවා. එනම් අපි එක වචනයක් පිට කරනකොට පෘථග්ජන පුද්ගලයෝ හැටියට භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රී මුඛයෙන් වචන 512ක් පිට වෙනවා. ඒ තරම් වේගවත් වාග් විලාසයකින් දේශනා කළා. මහා කල්පයක් ගෙවිලා යනවා බුද්ධ ගුණය දේශනා කරලා නිමා කරන්න බැරුව යනවා. එහෙනම් මේ අනන්තයි, අසම සමයි, අසීමාන්තිකයි, ප්‍රමාණ කළ නොහැකි කියන කාරණාවවත් පින්නතුනි අපිට තේරුම් ගන්න බැරුව යනවා. ඒකයි මේ සඳහන් කරලා තියෙන්නේ. බුද්ධ විෂය සිටිය යුතු නෑ කියලා මෙතන සඳහන් කරනවා. එහෙම සඳහන් කළේ ඒ බුද්ධ විෂය අපි දැනගන්න එපා කියන එකද? බුදුගුණ භාවනාව වඩන්න එපා කියන එකද? ඒක නෙමෙයි සඳහන් කරන්නේ. අපිට හිතලා ඉවර කරන්න බෑ කියන කාරණාවයි මේ කියලා තියෙන්නේ. ඊළඟට පින්නතුනි සඳහන් කළා ජායිස්ස භික්ඛවේ ධ්‍යාන විෂය. අපට හිතලා ඉවර කරන්න බැරි දෙවෙනි කාරණාව. ධ්‍යාන තියෙන පුද්ගලයාගේ ධ්‍යාන විෂය. මේ ධ්‍යානයේ තුල හැසිරෙන කෙනා ඒ ධ්‍යානයේ තුලින් කටයුතු කරන්නේ කොහොමද? ඒ කරන කාරණා අපිට පුදුම සහගතයි. ඒක උනේ කොහොමද කියන එක කොහොමවත් තේරෙන්නේ නැහැ. සමහර වෙලාවට සිදුරක් දොරක් නැතුව බිත්තියක් අතරින් ගමන් කරනවා. ගහක් අතරින් ගමන් කරනවා. විශාල ගල් පර්වතයක් හරහා ගමන් කරනවා. මහ පොළොව කිමිදිලා සාගරයෙන් මතුවෙනවා. සාගරයෙන් ගිලිලා මහ පොළොවෙන් මතුවෙනවා. සමහර වෙලාවට මහ මෙර සිදුරු කරගෙන තව්තිසාව දක්වා ගමන් කරනවා. අපේ බුදුරජාණන් වහන්සේ යමක මහා ප්‍රාතිහාර්ය දක්වලා තව්තිසාවට වැඩම කළා. මහා ප්‍රාතිහාර්ය දකින්න එකතු වෙච්ච පිරිස යොදුන් 36ක් විතර ප්‍රමාණයේ සම්පූර්ණ වට ප්‍රමාණයේ පැතිරිලා හිටියා. කෝටි ප්‍රකෝටි ගාණක් පිරිස. බුදුරජාණන් වහන්සේ ප්‍රාතිහාර්යයෙන් පස්සේ දකින්න ලැබුණේ නැහැ. හිරු නැති අහසක් වගේ, සඳු නැති අහසක් වගේ භාග්‍යවතුන් වහන්සේ නොදකින නිසා අන්ධකාරයි කියලා හිතුණා. භාග්‍යවතුන් වහන්සේගේ බුද්ධ රශ්මිය විහිදෙනකොට හිරු දහසක් පෑවුවා වගේ එළියයි කියලා කියන්නේ. ඒ තරම් මහා ආලෝකයක් හදිසියේම අතුරුදහන් වුණාම අපිට දකින්න තියෙන සාමාන්‍ය සූර්යයා පෙනුනත් ලෝකේ අඳුරුයි වගේ දැනෙනවා. ඉතින් මිනිස්සුන්ට මහා අඳුරක් දැනෙනවා. නමුත් භාග්‍යවතුන් වහන්සේ කොහේ වැඩියද? මුගලන් මහරහතන් වහන්සේගෙන් අහපුවාම මුගලන් මහරහතන් වහන්සේ කල්පනා කළා තවත් කෙනෙකුගේ ගුණය ඉස්මතු කරන්න ඕනේ. ඒ නිසා උත්තර දෙන්නේ නැතුව සඳහන් කළ අනුරුද්ධයන් වහන්සේගෙන් අහන්න කියලා.
අනුරුද්ධ මහරහතන් වහන්සේ ළඟට ගිහිල්ලා මිනිස්සු ඇහුවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ කොහෙද වැඩි කියලා. උන්වහන්සේ සඳහන් කළා අපේ බුදුරජාණන් වහන්සේ 7 වෙනි වස් කාලේ ගත කිරීම සඳහා ප්‍රාතිහාර්යයෙන් පස්සේ තව්තිසාවට වැඩිය කියලා. දැන් මිනිස්සු කවදා හරි බුදුරජාණන් වහන්සේ ආපහු දැකලාමයි යන්නේ කියලා හිතුවා. ඒ නිසා මේ මිනිස්සු එතෙන්ටම වෙලා ඉන්නවා. ඉතින් පින්නතුනි ඒ කාරණාවත් ඊටාම ආශ්චර්ය කරුණක් තවත් දීර්ඝව පැහැදිලි කරන්න අවශ්‍යයි. පස් කාලෙනේ එළඹෙන්නේ ඉන්නේ. එහෙනම් ඒ කාලේ ඉන්දියාවට පුදුම විදිහට වහිනවා. ඒකනේ භාග්‍යතුන් වහන්සේ වස් කාලේ අනුදැනවදාලේ. නමුත් මේ කෝටි ගාණක් මිනිස්සුන්ට කවුරුවත් ගෙවල් හැදුවද? නමුත් සඳහන් කරනවා මුළු දඹදිවට එක විදිහට වහිනවා. නමුත් මේ මිනිස්සු පැතිරිලා ඉන්න යදුන් ගානක් භූමි භාගයට එක වැහි බින්දුවක් වැටෙන්නේ නැහැ කියලා. ඒ භාග්‍යතුන් වහන්සේ වෙනුවෙන් බලාගෙන චූලානාථපිණ්ඩික සිටුතුමා මේ කෝටි ගානටම කණ්ඩ දෙනවා. කෑම දෙනවා, බීම දෙනවා, ඇඳුම් පැළඳුම් දෙනවා, බේත් හේත් දෙනවා, අවශ්‍ය සියලුම දේවල් දෙනවා. නමුත් චූලානාථපිණ්ඩික සිටුතුමා කියලා කියන්නේ අමිත භෝගී සිටුවරුන්ගෙන් කෙනෙක් නෙමෙයි. එහෙනම් සිටුතුමාට කොහෙන්ද මෙච්චර ධනය? සඳහන් කරනවා සිටුතුමා ගාව තියෙන මුළු ධනස්කන්ධය මේ මිනිස්සුන්ට එක වේලක් කන්න දෙන්න පුළුවන්. එහෙනම් එක වේලක් දෙනකොට ගබඩා ටික ඔක්කොම හිස් වෙනවා. නමුත් බුද්ධානුභාව බලයෙන් පහුවදා කෑම වේල දෙන්න යනකොට සියලු ගබඩාවල් ආපහු දෙවියෝ විසින් පුරවලා තියෙනවා. නමුත් අපි සඳහන් කරන්න හැදුවේ දැන් මේ මිනිස්සු භාග්‍යතුන් වහන්සේ වඩිනකම්ම බලාගෙන ඉන්නවනේ. එක දවසක් මහමුගලන් මහරහතන් වහන්සේ ළඟට ගිහිල්ලා සඳහන් කරනවා ස්වාමීනි අපි දැන් දවස් 83ක් එක දිගට බලාගෙන ඉන්නවා භාග්‍යතුන් වහන්සේ දකින්න. තව කොච්චර කල් යයිද වඩින්න කියලා. මහමුගලන් මහරහතන් වහන්සේ මහ පොළොවට කිමිදිලා මහ පෘථුවිය යටින් ගිහිල්ලා සාගරයේ මැදින් මතුවුණා. ඉන්ද්‍රනීල මාණික්කයක් වගේ සාගරයේ නිල් පාට ජලතලයේ මත උන්වහන්සේ සියලු දෙනාට පෙනී හිටලා අදිෂ්ඨානයක් කළා තව්තිසාව දක්වා මම මහමෙර සිදුරු කරගෙන යනවා සකල ලෝක වාසීන්ට ඒ බව පේන්න ඕනේ කියලා. නැවත සාගරයේ කිමිදිලා යදුන් 84000ක් මහමෙර මුලට ගිහිල්ලා එතන ඉඳලා තව්තිසාව දක්වා මහමේරු පර්වතයේ ඇතුළෙන් වඩිනවා. විශේෂයෙන් සඳහන් කරනවා සතර මහා දිවයින වාසීන්ටම පේනවා. මහමේරු පර්වතයේ සිදුරු කරගෙන වඩිනවා. එක එක විදිහට එක එක දිවයිනට පේනවා. ඉන්ද්‍රනීල මාණික්කයක් ගමන් කරනවා වගේ. රක්තවර්ණ මාණික්කයක් ගමන් කරනවා වගේ. ස්පටික මාණික්කයක් ගමන් කරනවා වගේ. එතකොට මේ ධානවන්තයෙකුගේ ශක්තිය. එහෙම ගමන් කරලා තව්තිසාව මුදුනේ තව්තිසාව තියෙන්නේ මහමෙර මුදුනේ. යදුන් 84000ක් උසින් තියෙන්නේ. පළවෙනි දිව්‍ය ලෝකේ චාතුම් මහරජකේ මුලින් හම්බ වෙන තැන යදුන් 42000ක් උඩින් තමයි තියෙන්නේ මනුස්ස ලෝකේ. එතන ඉඳලා යදුන් 42000ක් උඩින් තියෙන්නේ තව්තිසාව. එතන ඉඳලා යදුන් 42000ක් උඩින් යාමයේ එහෙම යදුන් 42000න් 42000ට තියෙන්නේ. එහෙනම් මහමේරු පර්වතයේ මහ පොළොවෙන් උඩට යදුන් 84000ක් තියෙනවා. උන්වහන්සේ යදුන් 84000 කෙරවල කරන්නේ තව්තිසාවේ. භාග්‍යතුන් වහන්සේගේ සිරිපතුල ස්පර්ශ කරගෙන භාග්‍යතුන් වහන්සේ ළඟින් මතුවෙනවා. දෙවියන්ට පවා පුදුමයි. සක්වලවල් 10000ක දෙවියෝ රැස් වෙලා එක ඉදිකටු සිදුරක් ඇතුලේ දෙවිවරු 60ක් විතර ඉන්න වෙලාවි මහතෙරුන් වහන්සේ බුදුරජාණන් වහන්සේගේ සිරිපතුල ළඟට වැඩි කොහොමද කියලා. නමුත් කාරණාව අහගෙන ඉන්නවා මිසක් මේ මහා පර්වත රාජයා තුලින් කිමිදිලා භාග්‍යතුන් වහන්සේගේ සිරිපතුල ළඟට උන්වහන්සේ වැඩපු හැටි අපිට තේරෙන්නේ නැහැ.
එනම් ධ්‍යානලාභීකුගේ ධ්‍යාන විෂය සාමාන්‍ය පුද්ගලයකුට කවදාවත් තේරුම් ගන්න බෑ. මේ සඳහා කරුණු තව ඕන තරම් සාකච්ඡා කරන්න තියෙනවා. ඊළඟට පින්නතුනි කම්මස්ස විපාකෝ නැත්නම් කම්ම විපාකෝ භික්ඛවේ අචින්තයෝ නචින්තේ තබ්බෝ. මේ කර්මයාගේ විපාකය කොහොමද කියන කාරණාවත් අපිට කවදාවත් තේරෙන්නේ නැහැ. කුසල කර්ම වේවා අකුසල කර්ම වේවා විපාක දෙන හැටි තේරෙන්නේ නැහැ. ඒ නිසා යම් කර්මයක් ਸਰව සම්පූර්ණයෙන්ම වැටහෙනවා නම් ඒ වැටහෙන්නේ ලෞතර බුදුරජාණන් වහන්සේට විතරයි. අපි කර්ම කරනවා නමුත් විපාක දෙන හැටි තේරෙන්නේ මේ සත්වයා මේ කළ කුසල කර්මය කොයි තරම් කාලයකට ඔහුට විපාක දෙනවද? යම් සත්වයෙක් සිදු කළ මේ අකුසල කර්මය කොතරම් කාලයකට ඔහුට විපාක දෙනවද? මේ දෙකම හරියටම දන්නේ බුදුරජාණන් වහන්සේ. සැරියුත් මහරහතන් වහන්සේටවත් වැටහෙන්නේ නැහැ. හේතු අග්‍ර ශ්‍රාවකයන් වහන්සේ පාරමිතා පුරන්නේ මහා කල්ප අසංඛේයකුත් ලක්ෂ 1යි. එහෙනම් ආපහු බැලුවොත් උන්වහන්සේට ආපහු බලන්න පුළුවන් වෙන්නේ තමන් වහන්සේගේ පාරමිතා කාලය විතරයි. 80 මහා ශ්‍රාවකයන් වහන්සේ නමක් පාරමිතා පිරුවේ මහා කල්ප ලක්ෂයයි. ආපහු බැලුවොත් බලන්න පුළුවන් වෙන්නේ තමන් වහන්සේ පාරමිතා පුරපු කාලය විතරයි. නමුත් ලෞතර බුදුරජාණන් වහන්සේ කොයි තරම් කාලයක් ආපහු බලනවද? ඒ කාරණාව මේ ලෝකෙ වෙන කාටවත් තේරෙන්නේ නැහැ. කොයි තරම් අතීතයේ බැලුවත් මහා කල්ප අසංඛ්‍ය අප්‍රමාණ තරම් අතීතයට බැලුවත් ඒ කාරණාව මේ දැන් තමන් වහන්සේගේ දෑස ඉදිරිපිට සිදු වුණ දෙයක් වගේ සියලුම කාරණා පැහැදිලි කරන්න බුදුරජාණන් වහන්සේට පුළුවන්. පින්නතුනි සමහර කුසල කර්ම තියෙනවා මහා කල්ප ගණන් විපාක දෙනවා. බුද්ධාන්තර ගණන් විපාක දෙනවා. නමුත් එහෙම විපාක දෙන අකුසල කර්ම ගැන සඳහන් කරලා නැහැ. ඒකත් මේ ලෝකෙ පුදුමයක්. මනුස්ස ලෝකෙ ජීවත් වෙන කෙනෙක් කරන බලවත්ම අකුසල කර්මය අනන්තරීය කර්මය. කොච්චර කාලයක් විපාක දෙනවා කියලා සඳහන් කළා. අන්තර්කල්ප 1යි. අවීචයට ගියොත් ආනන්තරීය කර්මයක් කළොත් අවීචයට යනවමයි අන්තර්කල්පයක් විපාක දෙනවා. එතකොට අන්තර්කල්පයක් කියලා කියන්නේ මහා කල්පයේ 256න් එක. මහා කල්පයක් ඇතුළේ අන්තර්කල්ප තියෙනවා 256ක්. ඒ 256 එකක් තමයි ආනන්තරීය කර්මය විපාක දෙන්නේ. නමුත් පින්නතුනි බුදුරජාණන් වහන්සේ නමකගේ සුගන්ධ කුටිය සුවඳ දුමින් සුවඳවත් කරපු එක සැදැහැවතෙක් මහා කල්ප 30000ක් සුගතියේ ඉපදිච්ච බව ධර්මයේ සඳහන් කරනවා. අපේ බුදුරජාණන් වහන්සේට සමන් මල් පූජා කළ සුමන මාලාකාරය අනාගතයේ අති දීර්ඝ කාලයක් මහා කල්ප ලක්ෂයකට තරම් ආසන්න කාලයක් සුගතියේ උප්පත්තිය ලැබෙනවා. අවසානයේ පසේ බුද්ධත්වයට ලැබෙනවා. එතකොට ආනන්තරීය කර්මයයි සමන් මල් මිටි අටක පූජාවයි. කුසල කර්මය මොනතරම් මහත් වෙනවද අකුසල කර්මයට වඩා. අන්න ඒ නිසාම තමයි අපිට කෙනෙකුට පින් අනුමෝදන් කරන්න පුළුවන්. නමුත් ධර්මයේ කොතනවත් කියලා නෑ පවුත් අනුමෝදන් කරන්න පුළුවන් කියලා. පව් දෙන්න බෑ නමුත් පින් දෙන්න පුළුවන්. එහෙනම් පව ඒ තරම්ම ශක්තිමත් නෑ. පින ඊටාම බලන.
නමුත් කෙනෙක් හරියට පින්කමක් කරහන. ඒක කොයි තරං කාලයක් ඒ පුද්ගලයාට සැප විපාක පිණිස පවතිනවද කියන එක හරියටම දන්නේ බුදුරජාණන් වහන්සේ විතරයි. ඒක කියන්න වෙන කිසි කෙනෙක් ලෝකෙනෑ. අකුසල කර්මයක් එහෙමම තමයි. අකුසල කර්මය විපාක දෙන්නේ අන්තර්කල්පයයි නං මහාම අකුසලය ඒක රහතන් වහන්සේලාටත් කියන්න පුළු. නමුත් කුසල කර්මය ඊට වඩා ඉතාම බලවත්. ඒ නිසා මේ කර්ම විෂය හරියට දන්නවන ඒත් භාග්‍යතුන් වහන්සේමයි. ඊළඟට පිනතින ලෝක විෂයත් අචින්තයයි. ලෝකය පිළිබඳ. ලෝක විෂය අචින්තයයි කියල කියහම කොහොමද ලෝක විෂය අචින්තය වෙන්නේ කියන කාරණාව මේ කරුණුටිගේ පැහැදිලි කිරීමයි මෙතියෙන්නේ. ඊට වඩා ගැඹුරට තව ඉදිරියට සාකච්ඡා කරන්න පුළුවන්. මෙතන සඳහන් කළා ජීවිත කාලින් බුදුරජාණන් වහන්සේගේ ගුණය අල්ප මාත්‍රයක්වත් අපට දැනගන්න පුළුවන්කමක් ලැබෙන්නේ නෑ. බුදුරජාණන් වහන්සේගේ විශේෂේෂත්‍රයේ සීමාවක් නෑ. ඒ විශේෂේෂත්‍රයේ සීමාවක් නෑ. අං ඒ නිසාම අපි බුදුරජාණන් වහන්සේට සබ්බඥු කියල කියනවා. සබ්බඥුනු ඒ වගේම අපි නිතර අහන වචනය සරුවඥ කියල කියනවා. ඒ භාග්‍යතුන් වහසගේ විශේෂේස්ත්‍රයේ සීමාවක් නිමාවක් නෑ. ලෝක විෂය කොච්චරද භාග්‍යතුන් වහසේගේ දැනුමත් එච්චරයි. භාග්‍යතුන් වහසේගේ අවබෝධය කොපමණද විශ්වය එපමණයි. ඒ කාරණාව සිහිපත් කළා තාවතකං චිත්තං යාවතකං යෙයි කියන කාරණාව මේක මනාව පැහැදිලි වෙනවා. පිනතින් සඳහන් කරනවා තවත් විදිහකට. මේ කෝටි ලක්ෂයක් සක්වල බුදුරජාණන් වහන්සේ නමකගේ ආග්ඥා ශේෂත්‍රය. බුදු කෙනෙකුගේ ආග්ඥාව පවතිනව කෝටි ලක්ෂයක් සක්වල. තව විදිහකට කිව්වොත් බුදුරජාණන් වහන්සේ යම් වචනයක් දේශනා කරහම්. මේ කෝටි ලක්ෂයක් සක්වලක සත්‍යයෝ භාග්‍යතුන් වහන්සේගේ වචනයට කීකරුවෙන්ටුවන. ඒ විශේෂ අධිෂ්ඨානයක් නැතුව දේශනා කර. එතකොට කෝටි ලක්ෂයක් සක්වල කියල කියහම් එක සක්වලක තියෙනවා ලෝක 31ක්. බ්‍රහ්මලෝක තියෙනවා 20ක් රූප සහ අරූප වශයෙන්. දිවිය ලෝක තියෙනවා 6ක්. අපායවල් තියෙනවා සතර අපාය හැටියට 4ක්. එතකොට 30යි. මනුස්ස ලෝක තියෙනවා 1ක්. එතකොට 31යි. මේ ලෝක තල 31ට කියනවා එක සක්වලක් කියලා. මේ එක සක්වලකට එක ඉරක් පායනවා එක හඳක් පායන. එතකොට භාග්‍යතුන් වහන්සේගේ ආග්ඥා ශේෂත්‍රය ඇතුළේ සක්වලවල් කෝටි ලක්ෂයක් නං ඒ ආග්ඥා ශේෂත්‍රය ඇතුළේ මනුස්සලෝක කෝටි ලක්ෂයක් තියෙනවා. දිවියලෝක එකක් කෝටි ලක්ෂය බැගින් කෝටි ලක්ෂය වූවා 6ක් තියෙනවා. බ්‍රහ්ම ලෝක කෝටි ලක්ෂ 20ක් තියෙනවා. ඉරවල් කෝටි ලක්ෂයක් පායනවා. හඳවල් කෝටි ලක්ෂයක් පාය. අපි සමහර වෙලාවට හිතනවා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ මේ ලෝකෙ විතරක් ඉන්නවා කියලා. ඒ මනුස්ස ලෝක කෝටි ලක්ෂයක් මේ ආග්ඥා ශේෂත්‍රය ඇතුළේ තියෙනවනං භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රාවකයේ හැම තැනමින්. අපි විතරක් නෙවෙයි භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රාවක. ඒ තරං මහා ශ්‍රාවක පිරිසක් ඉන්න ශාස්තෘන් වහන්සේ නමක් ඉන්නවන ඒ ලෝතුරා බුදුරජාණන් වහන්සේම තමයි. නමුත් ඒ ආග්ඥා ශේෂත්‍රයෙන් එතනින් එහාටත් ආග්ඥාව පතුරුවන්ඩ පුළුවන්. නමුත් සාමාන්‍ය ආග්ඥා ශේෂත්‍රයේ කෝටි ලක්ෂයක් සක්වල. නමුත් පින්නතින ආග්ඥා ශේෂත්‍රයේ කෝටි ලක්ෂයයි.
නමුත් භාග්‍යතුන් වහන්සේගේ අවබෝධය ඥාන ශේෂ්ත්‍රය මේ කෝටි ලක්ෂයෙන් එහාට ඕන තරම් පැතිරෙනවා. ඒ කාරණාව පැහැදිලි කරනවා මේ මුළු කෝටි ලක්ෂයක් සක්වලම යටින් අවීචයේ ඉඳලා උඩින් බවාග්‍රය දක්වා. සම්පූර්ණයෙන්ම අබවලින් පුරෝණු. මේ උදාහරණයවත් අපිට තේරෙන්නේ. කෝටි ලක්ෂයක් සක්වලම අබවලින් පුරෝණවා යටින් අවීචයේ ඉඳලා උඩින් බවාග්‍රය දක්වා. කතා කරලා තියෙන්නේ පොළෝ තලය මත ඉඳලා කියලා නෙමෙයි යටින් අවීචයේ ඉඳලා කියලා. කෝටි ලක්ෂයක් සක්වලින් එළියට කෙනෙක් ගිහිල්ලා මේ කෝටි ලක්ෂයක් සක්වලේ තියෙන අබ අරගෙන නැගෙනහිර පැත්තට යනවා. එතකොට එයාට හම්බෙනවා තව තව සක්වලවල්. ඒ හම්බෙන සක්වලකට එක අබෑටයක් දානවා. නැගෙනහිර පැත්තටම හම්බෙන හැම සක්වලකටම අබෑටේ ගානි දාගෙන යනවා. මේ කෝටි ලක්ෂයක් සක්වලේ පුරවලා තියෙන අබ ඇටයක්වත් නැතුව ඉවර වෙනවා. නමුත් නැගෙනහිර පැත්තට යනකොට හම්බෙන සක්වලවල්වල ඉවරයක් නෑ. එනම් පිනතින විශ්වය මොන තරන් අනන්තද. කෝටි ලක්ෂයක් සක්වලක පුරුවපු අබ නැගෙනහිර පැත්තට තියෙන සක්වලවල් වලටම එක බෑටේ ගානි දාලා ඉවර වෙලා තියෙන. එතකොට හාත් පස කොහොම වේදිතාව. බටහිරට කොහොමද උතුරට කොහොමද. සීමාවක් නෑ. නමුත් මේ සීමාවක් නැති සක්වලවල් වල යම් කාරණාවක් බුදුරජාණන් වහන්සේගෙන් ඇහුව. අහල ඉවර වෙනකොට ඒ සම්බන්ධ උත්තරෙත් භාග්‍යතුන් වහන්සේ ලබල දෙනවා. දැන් නැගෙනහිර පැත්තට තියෙන සක්වලවල් ඉවර වුණේ නෑනේ. තව කොච්චර දාණ්ඩ වෙයිද නැගෙනහිරට ඉවර වෙන්නේ. ඒ කොච්චරක් දුර ගමන් කළා. කවදා හරි කෙරවලක් හම්බ වෙයිද බුදුරජාණන් වහන්සේගේ ඥාන ශේෂ්ත්‍රයේ පමණයි කියලා කියන්නේ. ඉතින් කවද කොහෙන් ඉවර වෙයිද දන්නේ. භාග්‍යතුන් වහන්සේගේ ඥාන ශේෂ්ත්‍රයේ පමණයි. විශ්වය යම් තරමක්ද භාග්‍යතුන් වහන්සේගේ ඥානයේ එපමණයි. භාග්‍යතුන් වහන්සේගේ ඥානය යම් පමණක්ද මේ විශ්වයේ පමණයි කියලා සඳහන් කරන්නේ. ආඥා ශේෂ්ත්‍රයේ කෝටි ලක්ෂයයි ඥාන ශේෂ්ත්‍රයේ සීමාවක් නෑ. දෙනම් මේ ලෝක විෂය පිළිබඳව තියෙන දැනුම කොපමණද කියන කාරණාව සීමාවක් නැති බව සඳහන් කරන්නයි මේ උදාහරණ කීපය මේ විදිහට ගෙන හැර දැක්වේ. එනම් භාග්‍යතුන් වහන්සේගේ සරුවඥතා ඥානය නිමක් නැති මායිමක් නැති මහා ඥාන ශක්තිය. ඒ ඥාන ශක්තිය කොහොම ලබන්ඩ ඇද්ද. මේ ඥාන ශක්තිය ලබන්ඩ මොනව කරන්න ඇද්ද. මොන විදිහ පින්කම් කරන්න ඇද්ද. පිනතින එක තැනක සඳහන් කරනවා. සාරිපුත්තයන් වහන්සේගේ ප්‍රඥාව ගැන. සාරිපුත්තයන් වහන්සේගේ ප්‍රඥාවට උපමා භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු තැන් අපේ පින්නතුන් ධර්මයෙන් අහල ඇති මුණ ගැහිලේ. අපි හැමෝම දන්න කාරණාවක් සාරිපුත්තයන් වහන්සේට මහා කල්පයක් පුරාවට වහින වැස්සක වැහිබින්දු ගාන කොච්චරද කියලා කියන්න පුළුවන් කියලා. ඒක කියන්න පුළුවන්කම තිබුණේ සාරිපුත්තයන් වහන්සේ වෙන්න කලින් උපතිස්ස කියන තරුණයාටත් ඒක කියන්න පුළුවන්. උපතිස්සටත් පුළුවන්. ඉපදෙනකොට අරගෙනාපු ප්‍රඥාව. පිනතුනි භාග්‍යතුන් වහන්සේ එක ප්‍රශ්නයක් අහපු වෙලාවේ. ඒ අහන්නේ සර්වඥයන් වහන්සේලාට විශේෂ වෙන ප්‍රශ්නයක්. ඒකට උත්තර දෙන්න බෑ අග්‍රශ්‍රාවකයන් වහන්සේට. මොකද ලෞතුරා බුදුවරුන්ට පිළිතුරු දෙන්න පුළුවන් ප්‍රශ්නයක් ඒක. ප්‍රශ්න මාලාවක් ඇහුවා භාග්‍යතුන් වහන්සේ. එතනදී අහනවා සාමාන්‍ය පෘථග්ජන මිනිස්සුන්ට උත්තර දෙන්න පුළුවන් ප්‍රශ්නයක් අහනවා. මේ ප්‍රශ්න ටික අහන්නෙම සාරිපුත්තයන් වහන්සේගේ ප්‍රඥාව පෙන්වන්න. සංකස්සපුරේට තව්තිසා විඳලා වැඩපු වෙලාවේ. ඉතින් පෘථග්ජන මිනිස්සුන්ට විශේෂ වෙන ප්‍රශ්නය අහපුවහම පෘථග්ජන මිනිස්සු උත්තර දුන්නා.
ඊළඟට සෝවාන් වහන්සේලාට විශේෂ වෙන ප්‍රශ්නයක් ඇහුවා. පෘථග්ජන මිනිස්සුන්ට ඒකට උත්තර දෙන්න බෑ. ඒ මිනිස්සු නිශ්ශබ්ද වුණා. සෝවාන් වහන්සේලා උත්තර දුන්නා. ඊළඟට සකදාගාමීන් වහන්සේලාට විශේෂ වෙන ප්‍රශ්නයක් අහපුවාම සෝවාන් වහන්සේලා නිශ්ශබ්ද වුණා. උන්වහන්සේලාට උත්තර දෙන්න බෑ. ඊළඟට අනාගාමීන් වහන්සේලාට විශේෂ වෙන ප්‍රශ්නයක් අහපුවාම සකදාගාමීන් වහන්සේලාට උත්තර දෙන්න බෑ. මහරහතන් වහන්සේලාට විශේෂ වෙන ප්‍රශ්නයක් අහපුවාම අනාගාමීන් වහන්සේලාට උත්තර දෙන්න බෑ. ත්‍රිවිද්‍යා ප්‍රාප්ත මහරහතන් වහන්සේලාට විශේෂ වෙන ප්‍රශ්නයක් අහපුවාම සාමාන්‍ය රහතන් වහන්සේලාට උත්තර දෙන්න බෑ. අෂ්ට විද්‍යා ප්‍රාප්ත මහරහතන් වහන්සේලාට විශේෂ වෙන ප්‍රශ්නයක් අහපුවාම අනික් රහතන් වහන්සේලාට උත්තර දෙන්න බෑ. අග්‍රශ්‍රාවකයන් වහන්සේලාට විශේෂ වෙන ප්‍රශ්නයක් අහපුවාම මේ අනිත් අභිඥා ප්‍රාප්ත මහරහතන් වහන්සේලාටවත් උත්තර දෙන්න බෑ. නමුත් සාරිපුත්ත මොග්ගල්ලානයන් වහන්සේලා දෙනම උත්තර දෙනවා. ඊළඟට පින්නතුනි භාග්‍යවතුන් වහන්සේ නැවත ප්‍රශ්නයක් අහනවා. ඒ ප්‍රශ්නේ සරියුත් මහරහතන් වහන්සේටයි විශේෂ වෙන්නේ. ඒ ප්‍රශ්නය අහපුවාම මුගලන් මහරහතන් වහන්සේ නිශ්ශබ්ද වෙනවා. නමුත් සාරිපුත්තයන් වහන්සේ ඊතා සියුම් පිහියකින් බොහොම කුඩා දණ්ඩක් නැත්නම් උපමාව තියෙන්නේ උපමාවේ හැටියට අපි සරලව අරගත්තොත් ඔය ඊ타ම සියුම් පිහියකින් කෙහෙල් පිටක් කපනවා වගේ ප්‍රශ්නය අහලා ඉවරනට උත්තරේ දීලා ඉවරයි. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ සර්වඥයන් වහන්සේලාට විශේෂ වෙන ප්‍රශ්නයක් අහපුවාම සාරිපුත්තයන් වහන්සේට උත්තර දී ගන්න බෑ. නමුත් තමන් වහන්සේගේ දහම් දැනුම තමන් වහන්සේගේ ඥාන සාගරයට බැහැලා තමන්ගේ දැනුමෙන් මේ ප්‍රශ්නෙට උත්තර හොයන්න උන්වහන්සේ හැම පැත්තටම හිතනවා. තමන්ගේ දැනුම් සාගරයේ කලබලනවා වගේ මේකට උත්තරයක් කොහෙන්ද ගේන්නේ කියලා. නමුත් ඒක විශේෂ වෙන්නේ නැහැ. ඒ වෙලාවේ සඳහන් කරනවා ස්වාමීනි මහා කල්පයක් පුරාවට වහින වැස්සක මහ මුහුදට වැහි බින්දු කොච්චරක් වැටුණද? කඳු සිකර මුදුනට වැහි බින්දු කොච්චරක් වැටුණද? තැනිතලා මහ පොළොවට වැහි බින්දු කොච්චරක් වැටුණද? මේ මහා කල්පයක් පුරා වැටුණ වැස්සක වැහි බින්දු ගාන කියන්න පුළුවන් කියලා කීවට වෙන වෙනම කියනවා. කඳු උඩට කොච්චර වැටුණද? මහ මුහුදට කොච්චර වැටුණද? ගංගාවලට කොච්චර වැටුණද? තැනිතලාවට කොච්චර වැටුණද කියලා වෙනම කියන්නත් පුළුවන්. ඒ තරම් හැකියාවක් තියෙනකොට මට මේක විශේෂ වෙන්නේ නැහැ කියලා. නමුත් බුදුරජාණන් වහන්සේ අකුරු 4කින් සාරිපුත්තයන් වහන්සේට පුංචි උපකාරයක් කරනවා. අකුරු 4යි කියන්නේ පොඩි ඉඟියක් දෙනවා වගේ. පින්නතුනි ඒ කාරණාව ඒ අකුරු 4න් සඳහන් කරපු ගමන් ඒ විශේෂ සර්වඥයන් වහන්සේලාට විශේෂ වුණ ප්‍රශ්නය එක දිගට විසඳුවා කියලා කියන්නේ. ඒ තරම් මහා ප්‍රඥාවක් තිබුණා. ඒ ප්‍රඥාව මොනව නිසාද කියලා ප්‍රශ්නයක් අහනවා. මේ සා ප්‍රඥාවක් ලැබුවේ සසර මොනව කරපු නිසාද? මේ කාරණාව සඳහන් කරන තැන පැහැදිලි කරන්නේ ධර්මය ලියන්න මේ තල්කොළ සහ පන්හිඳක් දන් දීලා තියෙනවා කියලා. දහම් ධර්මය අකුරු කරන්න තල්කොළ ටිකක් සහ පන්හිඳක් දීලා තියෙනවා. ඒකෙන් තමයි මේ මහා ප්‍රඥාව ලැබුවේ කියලා. ඉතින් පින්නතුනි එහෙමනම් බණ අහනවා කියන එක කෙනෙකුට ධර්මය අහන්න සලස්වනවා කියන එක මේ කරුණුත් එක්ක අපි කරන පින්කමේ ආනිසංසයවත් හරියට කළොත් අපිට තේරෙන්නේ නැහැ. ඒ ආනිසංසය සංසාරේ කොයි තරම් කාලයක් අපිව සුවපත් කරයිද කියන කාරණාව අපිට තේරෙන්නේ නැහැ හරියට කළොත්. ඒකයි සඳහන් කළේ අපි කරන මේ පින්කමක ආනිසංසය පවා හරියටම දන්නවනම් ඒ කර්මයේ විශේෂ වෙන්නෙත් භාග්‍යවතුන් වහන්සේට විතරයි. නමුත් අපිට හරියට කරන හැටි බුදුරජාණන් වහන්සේම කියලා දුන්නා.
එහෙම කරගත්තොත් විපාකයත් භාග්‍යතුන් වහන්සේම තමයි දන්නේ. ශ්‍රද්ධාවෙන් ඒ ක්‍රියාවේ යෙදෙන එක පමණයි අපිට කරන්න තියෙන්නේ. හරියටම කරගත්තොත් පින්කමක් එක පින්කමක් හරියට කරගත්තොත් සමහරලාට බුද්ධාන්තර ගණන් විපාක දෙනවා. එතකොට මම සඳහන් කළේ මේ කාරණාව එවන් සුළු කරුණක් තුල සාරිපුත්තයන් වහන්සේ ලබාගත් මහ ප්‍රඥාව. සීමාවක් නැති විශ්ව ධාතුව පුරාම අවබෝධ ඥානයේ පතුරවන්නේ සාරා සංඛ්‍ය කල්ප ලක්ෂයක් මුළුල්ලේ පාරමිතා පුරනකොට මේ ඥාන සමුදාය වෙනුවෙන් කොයි තරම් උන්වහන්සේ වෙහෙසෙන්නේ නැද්ද? මොන තරම් පින්කම් සම්පූර්ණ කරන්නේ නැද්ද? ඒ වෙනුවෙන් ආර්යයන් වහන්සේලා ළඟ කොයි තරම් දේවල් අවබෝධ කරගන්නේ නැද්ද? ලෞතුරා බුදුරජාණන් වහන්සේලා මුණ ගැහිමින් උන්වහන්සේලා ළඟ කොයි ආකාරයේ පූජාවල් කරන්නේ නැද්ද? පින්නතුනි, ලෝක විෂය පිළිබඳව මෙතරම් දැනුමක් තිබුණ කෙනෙක් ලෝකෙ හිටියනම් ඒ තවත් සර්වඥයන් වහන්සේ නමක් විතරයි. ලෝකය විශ්වය කොපමණද භාග්‍යතුන් වහන්සේගේ ඥානයේ පමණයි. භාග්‍යතුන් වහන්සේගේ ඥානයේ කොපමණද විශ්වයේ පමණයි කියන කාරණාව හිතේ ශ්‍රද්ධාව උපදවනවා මිසක් අපට එතනින් එහාට තේරෙන දෙයක් නෑ. ආන් ඒකයි සඳහන් කළේ මෙන්න මේ කාරණා 4 පිළිබඳව. මේ ලෝකෙ කෙනෙක් හිතන්න ගියොත් උමතු තත්ත්වයට පත් වෙනවා. හිත වෙහෙසට පත් කරනවා කියලා සඳහන් කළේ. නැතුව අපට ඉගෙන ගන්න එපා කියන කාරණාව නෙමෙයි. එමනම් පින්නතුනි, ධර්ම දේශනාවට වෙන් වෙච්ච කාලය අපිට නිමා වෙලා තියෙන නිසා අචින්තීය සූත්‍රයේ ආරම්භ කරමින් මූලික කාරණා 4 මෙන්න මේ කරුණු 4 ගැන නොසිතිය යුතුයි කියන කාරණා 4 විතරයි අපි මේ දේශනාවේ අද සාකච්ඡා කරන්නට යෙදුනේ. මුලින් සිහිපත් කළා වගේ ඉදිරියට තියෙන කරුණු ටික ඉදිරියට දේශනාවක සාකච්ඡා කරන්න ඉතුරු කරමින් අපි අදට ධර්ම දේශනාව නිමා කරමු.